ඇල්ල වෙරලට ආදරෙයි කතාවට ආදරය කරන ඔයාලව ගොඩාක් ආදරෙන් පිළිගන්නවා අදත් මගේ චැනල් එකට. මම අද ඔයාලත් එක්ක කතා කරන්න හිතුවේ අද අවසානය ශිවාගෙද මුද්‍රාලිගෙද කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මගේ චැනල් එකට තවමත් අලුත් කෙනෙක් නම් මුලින්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඉන්න. ඒ වගේම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, තවත් නොදන්න යාළුවෙකුට දැනගන්න ෂෙයා කරන්න. අපි ගොඩක්ම කුතුහලයෙන් තමයි හිටියේ මේ සිද්ධියේ අවසානය මොන විදියට සිද්ධ වේවිද කියලා. ඉතින් කවදාවත් හිතන්නේ නැහැ මුදලාලි ශිවා බේරේවි කියලා. මොකද මුදලාලිගේ ප්ලෑන් එකේ හැටියට නම් ශිවාට බේරෙන්න කොහෙත්ම කිසිම ඉඩක් කටක් නැහැ. මොකද එයා හැමදේම හොඳට ප්ලෑන් කළා, රහසිගතව තමයි කළේ. ඒත් එක දෙයක්, මොකද සුදුමැණිකේ වීරවර්ණ ගැන වගේම ජෝඩ් ගැනත් හොඳ අවධානයෙන් ඉන්නේ. මොකද මේ දෙන්න එකතු වුණොත් කරන්න එච්චර හොඳ වැඩක් නෙවෙයි කියලා සුදුමැණිකේ දන්න හින්දා. මොකද සුදුමැණිකේට ඇත්තටම දැන් තාත්තත් එක්ක පුදුම කේන්තියක් තියෙන්නේ. මොකද ශිවාට කරදරයක් කරා නම් ඒ කරන්න ඉන්නේ වීරවර්ණ මුදලාලි විතරයි කියලා ශිවා හොඳටම විශ්වාස කරා. ඒ වගේම සුදුමැණිකේ. මොකද ඒ දෙන්න දන්නවා වෙන තරහකාරයෙක් එයාලට නෑ කියලා. ඒ වගේම හැමදාම ශිවාව කරදරේ පැටලුවේ තාත්තා තමයි කියලා සුදුමැණිකේ දැනගෙන හිටියා. අනිත් කවුරු ඒ දේ පිළි නොගත්තත් සුදුමැණිකේ ඒ දේ ලොකුවටම විශ්වාස කරා. ඒ නිසා තමයි මෙයාලා මොකකට හරි තේරුණා බැරෑරුම් වැඩක් කරන බව. ඉතින් ඒ හින්දා තමයි සුදුමැණිකේ ජූඩ් කාමරයට ආව වෙලාවේ කියන්නේ ශිවාට මොනෝ හරි දෙයක් සිද්ධ වුණොත් මම ජීවත් වෙන්නේ නැහැ කියලා. ඒ වගේම මේ පැය 24 ඇතුළේදී ශිවා ගෙදර නාවොත් ඒ තමයි මං ජීවත් වෙන අන්තිම දවස කියලත් ඇත්තටම සුදුමැණිකේ බොහොම හිතේ අමාරුවෙන් ජූඩ් එක කියනවා. ඉතින් අනිවාර්යෙන් අපි ඒ හින්දා විශ්වාස කර අවසානයේදී ශිවාව බේරගන්න ජූඩ් උදව් කරයි කියලා. නමුත් එහෙම දෙයක් නම් සිද්ධ වුණේ නැහැ. මොකද දන්නවද, මුදලාලි අවසානයේදී පිහියකුත් අරගෙන ශිවාට ඇති වෙනකම්ම ගහලා මරන්න හිතාගෙන හින්දෙද්දී එතනට පොලිසියෙන් කඩාපනිනවා නොසිතූ වෙලාවක. මොකද වීරවර්ණ මුදලාලිගේ පිටිපස්සෙන් පොලිසියෙන් ආවනේ සමරේ ඒ කණ්ඩායම අරගෙන ආවා අදාළ තැනට. ඉතින් එතරදී මහ වෙඩි හුවමාරුවක් වගේම කිසිම කෙනෙකුටම කිසි දෙයක් කරගන්න බැරි වුණා. ඉතින් අන්තිමේදී වීරවර්ණට කර කියාගන්න දෙයක් නැති වෙනවා. එයා පොලිසියට බාර වෙනවා. ඉතින් අනිවාර්යෙන් ශිවා හිනා වෙලා බලාගෙන ඉන්න අපිට දකින්න පුළුවන් වේවි. මොකද වීරවර්ණ සිංහෙක් වගේ හිටියට දැන් පොලිසියෙන් අරගෙන යනකොට ගුණා වගේ යන හින්දා ඇත්තටම ශිවාට බොහොම සතුටු හිතෙනවා. මොකද එයාට ඒත් සතුටු. එයා ඒ අවසාන මොහොතෙදිත් කිව්වේ මං හිතේ තියාගන්නේ සුදුමැණිකේ කියලානේ. ඒක තමයි ඇත්තටම වීරවර්ණට ලොකුවටම රිදුනේ. තමන්ගේ දුවට තමන් වගේම ශිවත් පණ වගේ ආදරේ කියලා මුදලාලි එතනදි තේරුම් ගන්න ඇති. ඔයාලට සුබ දවසක්.